Hello, ඉතින් කොහොමද ඔයාලට? අද අපි ඩුබායි වල තවත් අපි බලන්න ඕනම තැනකට තමයි යන්න බලාපොරොත්තු වෙන්නේ. කියන්නේ Gold Souk එක. මේකෙදී අපිට ගොඩාක් shops වලට යන්න පුළුවන් ඔය saffron වගේ දේවල්, එතකොට gold ඔය වගේ දේවල් තමයි මෙතන බලන්න ඕනේ. මේක ඇත්තටම ටුවරිස්ලා අනිවාර්යෙන් යන එක. මම ඔයගොල්ලන්ට ගිහිල්ලා පෙන්නන්නම් මොන වගේ දේවල්ද අපිට ඒ ඒරියා එකේ බලන්න තියෙන්නේ. එතන ගොඩක් වෙලාවට ඕල් ඩුබායි පැත්තේ මෙතන අපි ඉන්න හොටෙල් එකේ ඉඳලා කිලෝමීටර් 8ක් විතර තියෙනවා. ඉතින් මෙහි ගොඩක් ටැක්සිස් වල තමයි කට්ටිය යන්නේ. මොකද ගොඩක් ස්ට්‍රීට් පාකින් නැහැ මේ අපි ඉන්න ඒරියා එකේ. ඉතින් හැමෝම ටැක්සි වලට නැත්නම් ඒගොල්ලන්ගේ වාහන තමයි යූස් කරන්නේ. ඉතින් ගිහිල්ලා බලමු මොන වගේ දේවල්ද ගන්න තියෙන්නේ, prices කොහොමද gold වල especially. ඒ වගේම saffron වගේ දේවල් ඒගොල්ලෝගේ එතන තියෙනවා. ඒ වෙලාවේ හදලා දෙන අපිට unique perfumes ගන්න පුළුවන්. ඔය වගේ දේවල් ගොඩාක් තියෙනවා. ඉතින් අපි ගිහිල්ලා බලමු. මොකද අද Saturday හින්දා අපි දන්නේ නැහැ මොන වගේ shops ඇරලා තියෙන්නේ. මෙහි Friday Saturday කියන්නේ ටිකක් holiday. ඉතින් ඒ හින්දා සමහර වෙලාවට limited shops වෙන්නත් පුළුවන්. නමුත් මම පුළුවන් තරම් ඕගොල්ලන්ට එහෙ ගිහිල්ලා පෙන්නන්නම් මොනවද බලන්න තියෙන්නේ කියලා. 10ට විතර ඇති. ඉතින් මෙහි ඉතින් කොහොමත් ලොකු අවුවක් තියෙන. ඒ හින්දා අපි හිතුවා ටිකක් උදෙන් ගිහිල්ලා බලන්න මොනවද අපිට තියෙන options කියලා. මම ගිහින් පෙන්නන්නම් මොන වගේ දේවල්ද අපිට බලන්න තියෙන්නේ කියලා. දැන් මම ඔයගොල්ලෝව එකගෙන යන්නේ Gold Souk එක ඇතුළට. ඉතින් Souk කියලා කියන්නේ Arabic වලින් market නැත්තම් බਜ਼ਾර් කියන එක තමයි Souk කියලා ඒගොල්ලෝ හඳුන්වන්නේ. ඉතින් මෙතන gold විතරක් නෙවෙයි පහේ ಜಾති, කුළුබඩු, එතකොට ඇඳුම්, රෙදි, ওই විදිහේ ගොඩාක් කඩ තිබ්බා. ඉතින් මේ ඒරියා එකේ ගොඩක්ම තිබ්බේ රත්තරන් බඩු. ඉතින් විවිධ designs gold, silver, rose gold, two tone හැමදේම වගේ මෙතනින් ගැනීමේ හැකියාව තියෙනවා. මේක ඇත්තටම බලන්න ඕන දෙයක්. මේ Gold Souk එකේ තමයි මේකට ගොඩාක් entrance තියෙනවා. අපිත් ගොඩාක් ඇවිදලා තමයි මේක හොයාගත්තේ. සාමාන්‍යයෙන් මෙහි පාරෙන් ඇහුවට වැඩි කියන්නේ නැහැ තැන් ගැන. මේ මොකද ඒගොල්ලොත් වෙන වෙනම gold sell කරන හින්දා පළවෙනිම shop එක දකුණු අත පැත්තේ තියෙන ලොකුම මුද්ද බලන්න ඕන නම් මෙතනට එන්න ඕන. ඉතින් මෙතන Gold Souk එක ඇතුළට ගියාම ගොඩාක් කඩ තියෙනවා. අපිට ඉතින් හිතා ගන්න බැරි තරම් ඩිසයින්ස් ගොඩක් තියෙනවා. ඉතින් අපි කඩ කිහිපයකට ගිහිල්ලා බැලුවා. මොකද අපේ කට්ටිය ගොඩක් හිටියා. ඉතින් හැමෝම ආස හැමදේම try කරලා බලන්න. Gold Souk එකෙන් චුට්ටක් එළියට ආවට පස්සේ මේ malabar කියන jewelry shop එක තියෙනවා. ඉතින් malabar jewelry shop ගොඩාක් තියෙනවා. ඉතින් ඒකේ කිහිපයක ලංකාවේත් වැඩ කරනවා. ඉතින් අපි හිතුවා එතනටත් ගිහින් බලනවා කියලා. අපි අර prices එක්ක සසඳලා අපිට ඇත්තටම කියනවා හොඳ deal එකකට යන්න ඕනේ. මොකද අපේ අම්මලාට ඒ වගේම මගේ ඇවිල්ලා හිටිය ආන්ටිලාට හැමෝටම ගන්න රත්තරන් අවශ්‍යතාවය තිබ්බා. ඉතින් අපි හිතුවා ඒ හින්දා හැමතැනම ඇවිදලා හොඳම deal එක දෙන තැනට අනිවාර්යෙන් යන්න ඕනේ කියලා. මේ වීක් එකේ තමයි ගොඩක් gold අඩුම වීක් එක මේ කාලයකට පස්සේ මේගොල්ලෝගේ අද 24 කැරට් එක ග්‍රෑම් එකක් 186 750යි. ඒක කැරට් 21 කැරට් 18 159 775යි. ලොකු රේන්ජ් එකක් තියෙනවා. Change price 153 for 18 karat, 735 for approximately for this one. But we have to remove the stone, then check the weight, the shoulder weight. ඉතින් මෙතනදී මටත් හිතාගන්න බෑ සමහර දේවල්. ඒ කියන්නේ
ගොඩාක් ඔප්ෂන්ස් තිබ්බා. අපි කරාබු බැලුවා, බ්‍රේස්ලට්, එතකොට මාල, මේ හැමදේම. අපි සාමාන්‍යයෙන් ලංකාවේ දකින ඩිසයින්ස් වලට වඩා වෙනස් විදිහේ ඩිසයින්ස් තමයි ඒගොල්ලෝගේ තියෙන්නේ. ගොඩක් මං හිතුවේ අපි වෙන රටකට ගිහිල්ලා රත්තරන් ගන්නකොට ස්පෙෂලි ඩයමන්ඩ්ස් නැත්නම් ඇමරිකන් ඩයමන්ඩ්ස් ඒ වගේ ගල් නැති දේවල් ගන්න එක හොඳයි. මොකද අපිට හදිසියෙවත් අපහු ඒක වෙන එකකට මාරු කරගන්න උනොත් රත්තරන් වල වටිනාකම තමයි වැඩි වෙන්නේ. ඉතින් මේ ඕගොල්ලොන්ට දැන් පේන්නේ අපි එතන ගෝල්ඩ් සූක් එක ඇතුළේ තිබ්බ තව කඩ කිහිපයකටත් ගියා. ඉතින් ඒ අතරතුර අපි ඉවත් බැලුව ගණන්. මොකද එදා රත්තරන් ගණන් අඩු දවසක් හින්දා අපි හිතුව හැම කඩේටම ගිහිල්ලා ඉස්සෙල්ලා අපි කැමති ඩිසයින් එක try කරලා බලන්න ඕනේ කියලා. ඉතින් ස්පෙෂලි මතක් කරන්න ඕනේ malabar එකෙන් අපිට සෑහෙන හොඳ ඩිස්කවුන්ට් එකක් දුන්නා. මොකද අපි හැමෝම වගේ රත්තරන් බඩු ගත්තා. ඒ වගේම හොඳ ක්වොලිටි, ලස්සන ඩිසයින්ස් තිබ්බා. ඕනම කෙනෙක්ට රෙකමන්ඩ් කරන්න පුළුවන් ප්ලේස් එකක් තමයි මේ malabar ජුවලරි ෂොප් එක. ලන්ච් එක පස්සේ බිසි වෙනවා. ඉතින් කොහොම හරි අන්තිමට අපි හැමෝම අපිට කැමති දේවල් ගත්තා. ඒ වගේම malabar එකෙන් අපිට හොඳ ඩිස්කවුන්ට් එකක් දුන්නා. මොකද අපි හැමෝම රත්තරන් බඩු ගත්තා. ඒ වගේම ඒගොල්ලෝ අපේ පරණ රත්තරන් බඩු වලට අලුත් ඒවත් එක්ස්චේන්ජ් කරනවා. ඒ වෙලාවේ රේට් එකක් ඒකටත් දෙනවා. ඊට අමතරව ලොකු වෙරයිටි එකක් තියෙනවා. හැමදේම වලලු, මාල, මුදු, කරාබු ලොකු රේන්ජ් එකක් තියෙනවා. This is 10 grams. 10.6. Only these two? RAM එක date 18 carat 186යි 750යි. නෑ නෑ ඒක හරියන්නේ. Can you check the price on this one first? Yeah. ඔය එතකොට ඔය වගේ මාළේ බගාන බලලා Oh, nee, අපි ගාලා. Oh. 22 කැරට් 22. $1,372 dirham. 1,372 dirham. වරවගේකින් බලමු. මේ ඕගොල්ලෝ මෙතනින් පැනලා නැතනේ. More bigger, and the middle one was like older for more than 2 years. It was back 2 years old. ගන්නවනේ ඕගොල්ලෝ 15 එකෙන්ද? බලනවාද 15 එකෙන් ගමුනේ. ඔව්. ඉතින් ඇවිල්ලා saffron ගන්න. කට්ටියත් එක්ක saffron ගත්තා. saffron අරගෙන leaves ගත්තා. මෙතන තියෙනවා එක පහේ ජාති. මෙතන saffron 1 ග්‍රෑම් එක 15 dirham වුණා. අපි ග්‍රෑම් දෙකේ ඒවා ගත්තේ පොඩි ඒවා. Good. Oh, that's so good. No discount. $100 gram නෙමෙයි. 1 gram. Kilo 60. 1 kilo 60. 1 kilo 60. So, 100 This grams, 500 grams. This 500 grams. 30. Oh, 35 and 30 Huh? 30. What the 5? for 65. and we bought saffron as No well. discount. Actually, no discount. Huh? 60, okay. 60. 30.
Gold Souk එකෙන් චුට්ටක් එළියට ආවට පස්සේ මේ විදිහේ ට්‍රැඩිෂනල් ඒගොල්ලොන්ගේ කල්චර් එකට ගැලපෙන එක එක පෝසිලේන් වර්ග පිඟාන් කෝප ඩ්‍රයි ෆෘට්ස් වගේ දේවලුත් ගන්න තියෙනවා. ඇත්තටම හරිම ලස්සනයි. ඒක වෙනම ආර්ට් එකක් වෙනම කලාවක්. ඉතින් අපි ඒ ෂොප්ස් වලටත් ගිහිල්ලා බලමු මොන වගේ දේවල්ද ඒගොල්ලොත් විකුණන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මෙතනදී ඕගොල්ලන්ට ගන්න පුළුවන් හැකියාව තියෙනවා ඇරබිකේ හිස්ටරි එකට ඒ කල්චර් එකට ගැලපෙන විදිහේ ඕනමන්ට්ස් පිඟාන් ඔය වගේ දේවල් ගොඩාක් තිබ්බා. ඉතින් ඔය අය වගේම සුවනියර්ස් ගන්න කැමති කෙනෙක් නම් මේ වගේ shops වලින් ඒ වගේ දේවලුත් මේලදී ගන්න පුළුවන්. ඒ වගේම කස්ටමයිස් කරලා perfume හදා ගන්නත් පුළුවන්. ඉතින් ඒ කාඩ ඔක්කොම බලලා අන්තිමට අපිට ඇත්තටම හවස් වුණා අපිට ලන්ච් ගන්න. ඉතින් දැන් අපි ලන්ච් ගන්න තමයි යන්න හදන්නේ. Thank you. අපි ගත්තා ඇරබික් චිකන් මබ්බා කියන එක. ඒ වගේම චිකන් ෆ්‍රයිඩ් රයිස් එකක් ගත්තා බබාලට. ලන්ච් ගන්න තමයි ඉන්නේ අද ටිකක් දවල් වුණා. ඕකට මොකද්ද කිව්වේ බර්ඩ්ස් නේද? නෑ golden soup. Golden soup. මොනවද තියෙන්නේ? Ice cream, Faluda flavor. කොළ පාට මොනවාද ice cream? ඒකයි ගුරුනේ දැන් ස්ටාර්ට් එකක් නිකන් ප්‍රොත් එකක් වගේ එකක් හම්බ වෙනවා. golden soup. නෑ ඒක ෆලුඩා එක නේ ඒක ඒකේ කෙසෙලුත් තියෙනවා. ෆලුඩායි. ස්ට්‍රෝබෙරි ෆලුඩා. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ අද වීඩියෝ එකත් එන්ජොයි කරන්න ඇති කියලා. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. thank you මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.